ආයිබෝවන් හැම දෙනාටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ SPD 20 ඩොල්කියක් නිර්මාණය කරන විදිය. අපි බලමු ඩොල්කියක් හදාගන්නේ කොහොමද කියලා. ඉස්සරවම edit button එක press කරලා මෙතෙන්ට දාගන්නවා ජිල් එකක්. ඒකට දැන් ගන්නවා ටෝන් එකක් L57. එතකොට දැන් C වල තියෙන නිසා ඊළඟ L වලට යන්න අපි මේ වැඩි අඩු කරන දෙකෙන් එකක් ඔබාගෙන අනිකට ටච් කරනවා. මේ පැත්තට යනවා නම් මෙහෙම කරගෙන යනවා. මේ පැත්තට යනවා නම් මෙහෙම කරගෙන යනවා. එතකොට අපි ගන්නවා L එකට. L එකට අරගෙන L57ට යනවා. ඊට පස්සේ ඊළඟට මෙතෙන්ට දා ගන්නවා I5 I අකුරට යනවා මේ විදිහටම. ඊට පස්සේ මෙතෙන්ට දා ගන්නවා I19 ඊළඟ මෙතෙන්ට දා ගන්නවා ඒත් I19 මෙතෙන්ට දා ගන්නවා I12 මෙතෙන්ට දා ගන්නවා I10 මෙතෙන්ට දා ගන්නවා I7 මෙතෙන්ට දා ගන්නවා F24 F24 දා ගන්නවා. දැන් අපි මේක ටියුන් කර ගන්නවා. ජිල් එකට ඉස්සරව වෙනවා level ඉස්සලා level බලන්නම දෙවෙනියට තියෙන level එක මෙතනින් පාතට යනවා. මෙතනින් උඩට පාතට ගන්න පුළුවන්. මේ sound කියන තීරුවේ දෙවෙනි එකට ගත්තාම තියෙනවා සද්දය අඩු වැඩි කරන එක. එතකොට මෙතනින් අපි මෙතනින් සද්දය අඩු වැඩි කර ගන්නවා. මේ ගන්න 12 වගේ තියා ගන්නවා. මේක 12 තියා ගන්නවා. මේක අපි දානවා 9ට. මේකත් 9ට දා ගන්නවා. මේකත් 9ට දා ගන්නවා. මේකත් දා ගන්නවා 9 8ට විතර. මේක 10ට දා ගන්නවා. මේකත් 11 තියා ගන්නවා. ඒකත් 11 තියා ගන්නවා. ඊට පස්සේ ඊළඟට තියෙනවා මෙතනින් එකක් පාතට ගත්තාම pitch එක ඊට පස්සේ මේක දානවා උඩට ගන්නවා. එතකොට තමයි ටෝන් එක එන්නේ. විසි හතරට ගන්නවා. මේක තියාගන්නවා බිඳුවේ. මේක අපි වැඩි කරන එකෙන් අඩු වැඩි කරන එකෙන් ගන්නවා හතරට. ඊට පස්සේ මේක ගන්නවා 8ට. දැන් බායක හැදිලා තියෙනවා.
ඊට පස්සේ මේක බිඳුවේ තියෙන්නේ ඒ ගාන හොඳයි. මේකත් 4ට ගන්න. පිච් එක මේකත් ගන්නවා අපි. මේක බිඳුවේ තියාගන්නවා. ඒ ගාන හොඳයි. මේක දාගන්නවා. මේක 4ට දානවා. 4ට දාලා ඊළඟට ඩිකි එක. එතකොට අපි මේක ඇදෙනවා. ඇදෙන එක පොඩ්ඩක් අඩු කරගන්නවා අපි. ඩිකි එකෙන් වෙන්නේ ටෝන් එක ඇදෙන එක. මේක අපි දැන් මෙතනින් පාතට ඇවිල්ලා ඩිකි කියන එකට අරගෙන ඊට පස්සේ අපි ඒක අඩු කරගන්නවා. ඒ ගන්නට 13ට වගේ දාගන්නවා. ඊට පස්සේ මේක බිඳුවේ තියාගන්නවා. මේක දානවා බිඳුවට. මේකත් බිඳුවට දානවා. මේක 5 තියාගන්නවා. ඍණ 5. මේක අපි බිඳුවට දාගන්නවා. ඩිකි එක. මේක තියාගන්නවා බිඳුවේ. මේකත් බිඳුවට වගේ දාගන්නවා. ඩොල්කි සාමාන්‍ය දුරට හදලා තියෙන්නේ. ඊට පස්සේ එතනින් යටට ආපුවම තියෙනවා left right එක. ඒකේ දැන් අපි මික්සරේට අවුට් කරන්නේ මේකේ මම අවුට් කරලා තියෙන left එකෙන්. තාම මේකේ right එකක් තියෙනවා. ඒ කියන්නේ channel දෙකක් යවන්න පුළුවන් මික්සරේට. වයර් දෙකක් ගහලා දැන් අපි මේකේ L එකට දාලා තියෙන්නේ. L7 තියෙන්නේ. එතකොට දැන් right එකට දානවා නම් මේ අඩු වැඩි කරන එක අනිත් පැත්තට දාන්න ඕනේ. එතකොට මේ පැත්තෙන් තමයි අවුට් වෙන්නේ. මෙතන left right දෙකක් තියෙනවා. ඒ විදිහට ඒක කරගන්න පුළුවන්. දැන් අපිට ඕන නම් මේක left එකේ යවලා මේ බා ටික තව වයර් එකක් දීලා right එකෙන් උනත් දෙන්න පුළුවන් මික්සරේට channel දෙකක්. ඒ විදිහට තමයි ඒක පාවිච්චි කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඊළඟට ආයෙත් මෙතනින් යටට එනවා. එතනින් තියෙන්නේ sensitive හදන්න. දැන් අපි ඒකේ දාගන්නවා මේකට දාගන්නවා. ඊට පස්සේ ඒකේ ඔක්කොම දාලා මේකේ තියාගන්නවා. ඒකලා ඊළඟට යට මේක effect අඩු වැඩි කරගන්න තියෙන්නේ. ඒක මෙතනින් effect on කරලා ඉතින් අඩු වැඩි කරන්න යටින් උඩට පාදලා ගන්න තියෙන්නේ. ඔය විදියට effect ගැන වීඩියෝ එකක් මම කරලා තියෙනවා. ඒකේ link එක මම description එකට දාන්නම්. ඒක ඔයාලා කැමති නම් බලන්න. effect එක අයින් කරගත්තා. ඊට පස්සේ ඒ ටික හරි. දැන් අපි මේක ප්ලේ කරලා බලමු කොහොමද කියලා අඩුපාඩු හදා ගන්නත් එක්ක.
octapad ගැන සියලුම දැනුම ඔයාලට දෙන්න ඉදිරියේදී මම බලාපොරොත්තු වෙනවා. channel එක subscribe කරලා මාත් එක්ක දිගටම ඉන්න කියලා ඔයාලට මතක් කරන ගමන් සමු ගන්නවා. සුබ දවසක්.